ආයිබෝවන් කියලා පිළිගන්න කොල්ලෝ කෙල්ල සියලුම දෙනා පියුමල් ඇකඩමි YouTube channel එකට. ඉතින් අද කරන්න යන්නේ වෙනස්ම දෙයක්. ඔයාලගේ delete වෙච්ච ෆොටෝ එකක් නැවත ගන්න තිබ්බනම් කොහොමද? ඉතින් ඔයාලා එහෙම හිතනවද? ආයි ගන්න පුළුවන් වෙයිද? බැරිද කියලා. ඉතින් ඔයා හිතී තියෙන දෙයක් නැහැ. අනිවාර්යෙන් ඔයාලට delete වෙච්ච ෆොටෝ එකක් ගන්න පුළුවන්. ඉතින් මේකට Play Store එකේ තියෙන මිලියන 100ක් වගේ ඩවුන්ලෝඩ් තියෙන ඇප් එකක් තමයි මම අද ඔයාලට කියන්න යන්නේ. ඉතින් මේ ඇප් එක 100%ක්ම සාර්ථකයි කියන්න පුළුවන්. මොකද මම අත්හදා බලපු විදිහට නම් මට මේක 100%ක්ම වැඩ කරා. ඉතින් ඔයාලට මේ විදිහට මේක සර්ච් කරලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මම මේක ඩවුන්ලෝඩ් කරගෙන තියෙන්නේ. ඕනනම් මේක ඩවුන්ලෝඩ් ලින්ක් එකත් මම පළල ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා. ඉතින් මේක ඩවුන්ලෝඩ් කරගත්තාට පස්සේ ඔයාලට මේක පහසුවෙන් ඕපන් කරගන්න පුළුවන්. ඉතින් මේක පළවෙනි පාර ඕපන් කරන කෙනෙක්ට නම් මේකේ allow permission එකක් දෙන්න එනවා. ඉතින් ඔයාලට මෙතන පේන ඇති start basic photo search කියලා. ඉතින් ඔයාලා මෙතනට ටච් කරගන්න ඕනේ. ඉතින් මෙතන ටච් කරගත්තට පස්සේ ඔයාලට allow permission එකක් දෙන්නේ. ඉතින් ඔයාලා ඒක දෙන්න දුන්නාට පස්සේ මේ විදිහට පහසුවෙන් මෙතන ඔයාලගේ ෆොටෝ ටික සර්ච් වෙයි. ඉතින් මේක සර්ච් වෙන්න පොඩ්ඩක් වෙලා යනවා. ඉතින් ඔයාලට මේක සර්ච් වුණාට පස්සේ ඔයාලගේ සියලුම ෆොටෝස් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලගේ කාලයකට කලින් මේකිච්ච ෆොටෝ එකක් වුණත් මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ෆොටෝ ටික සර්ච් කළා ඔයාලගේ මුළු ස්ටෝරේජ් එකේම තියෙන ෆොටෝ ටික මෙතෙන්ට එයි. ඉතින් ඔයාලා delete වෙච්ච ෆොටෝ එක සිලෙක්ට් කරලා මේක පහසුවෙන් රිකවරි කරගන්න පුළුවන්. ඉතින් මම මෙතනට මගේ delete වෙච්ච ෆොටෝස් ටික ආවට පස්සේ වීඩියෝ එක ස්ටොප් කරලා නැවත පටන් ගන්නම්. ඉතින් guys ඔයාලට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ ඔයාලගේ delete වෙච්ච photos. ඉතින් මේ තියෙන්නේ මගේ delete වෙච්ච photos. ඔයාලගේ delete වෙච්ච ඒවා නෙවෙයි. මොකද ඔයාලගේ delete වෙච්ච ඒවා හොයාගන්න ඕන නම් මේ app එක දාලා කෙලින් ඉතින් මම කියපු දේ තමයි කරන් තියෙන්නේ. ඉතින් ඒතන වෙනසක් නැහැ. ඉතින් අනිවාර්යෙන් මේක එනවා මයි delete වෙච්ච photos. ඉතින් මේ තියෙන්නේ මගේ delete වෙච්ච photos. ඉතින් මේවා මම 100%ක් guarantee කරනවා මේවා මගේ gallery එකෙන් delete වෙච්ච photos කියලා. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් ඔයාලගේ delete වෙච්ච ෆොටෝ එකක්. ඒ කියන්නේ ඔයාලගේ ෆෝන් එකේ delete වෙච්ච photos තියෙනවා නම් මේ විදිහට ටික් මාක් එක දීලා මේවා ඩවුන්ලෝඩ් කරගන්න නෙවෙයි සේව් කරගන්න. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් මන්ට ඕනි photos ටිකක්. ඉතින් මම මෙන්න මේ logo photos ටික දෙකක් තියෙනවා. ඒක සිලෙක්ට් කරලා ඔයාලා පේනද recovery කියලා option එකක් මේ පල්ලෙහාන් download button එකක් වගේ එක තියෙනවා. ඉතින් ඒක උඩ ක්ලික් කරගන්න. ඉතින් ඔයාලට මෙතන ඔප්ෂන් තුනක් පේනවා ඇති. ඉතින් මේ ඔප්ෂන් තුනෙන් දෙකක් එච්චරම වැදගත් වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට මේකේ මැද තියෙන ඔප්ෂන් එක, ඒ කියන්නේ දෙවෙනියට තියෙන ඔප්ෂන් එක තමයි වැදගත් වෙන්නේ. මොකද මේකෙන් ඔයාලට ගැලරි එකටම ඔයාලගේ ෆොටෝ සේව් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ දෙවෙනි ඔප්ෂන් එක උඩ ක්ලික් කරගන්න. ඉතින් මේ විදිහට පහසෙන් ඔයාලට මෙතන සේව් කරගන්න පුළුවන්. ඔයාලට මුලින්ම මේක සේව් කරගන්න ඔයාලට ෆෝල්ඩර් එකක් ඉල්ලයි. ඉතින් ෆෝල්ඩර් එකක් ක්‍රියේට් කරලා හරි තියෙන ෆෝල්ඩර් එකක් හරි සිලෙක්ට් කරලා මේක දෙන්න. ඉතින් මම මේ විදිහට මේ ෆෝල්ඩර් එකම දෙනවා use this folder කියන එකට දෙන්න. ඉතින් ඔයාලට allow දෙන්න වෙනවා. ඊට පස්සේ ඉතින් allow දෙන්න. ඉතින් ඔයාලට පේන ඇති මේකේ පහසුවෙන්ම මේක සේව් වුණා. ඉතින් ඔයාලා මෙතනින් no thanks කියන එක දෙන්න. ඉතින් මේ විදිහට තමයි ඔයාලගේ ෆොටෝ එකක් පහසුවෙන් රිකවරි කරගන්නේ. ඉතින් මේ වගේ වටිනාකින් තවත් වීඩියෝ එකක් එක්ක හමු වෙනකම් අදට යන්න. ඉතින් යන්න කලින් දෙයක් මතක් කරනවා. මගේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම වීඩියෝ වල තියෙන අඩුපාඩු comment කරන්න. එතකොට තමයි මට ඉස්සරහට හොඳ වීඩියෝස් හදාගන්න පුළුවන් වෙන්නේ. මොකද ඔයාලා කියන දේවල් එක්ක මගේ අඩුපාඩු හදාගෙන ඉස්සරහට හොඳ වීඩියෝස් කියන්න පුළුවන් වෙනවා. ඉතින් මගේ YouTube channel එක subscribe කරලා notification bell එක all කරලා තියාගන්න. ඉතින් අදට ගිහිල්ලා එන්නම්. සියලුම දෙනාට සුබ දවසක්.